අයිබෝවන් ඔයාලා හැමෝටම මම අතුගෝව මැල්ලුමක් හදන විදිය තමයි කියලා දෙන්න යන්නේ. අතුගෝව කියන්නේ මෙන්න මේ වගේ ලා නිල් පාට හෝ ලා දම් පාට පැහැට හුරු අතු වශයෙන් අපි කඩලා මලවන ගෝව වර්ගය තමයි මලවන විදිය පෙන්වන්න යන්නේ. ඉතින් මේක වෙන ගෝව මලවනට වඩා වෙනස් පොඩ්ඩක් මං ඒ අත්තෙන් මේ කිනිති ටික කඩලා අතු ටික කඩලා හොදලා ගොඩක් වතුර ඔක්කොම බේරෙන්න තියලා තමයි මේ අරගෙන තියෙන්නේ. මොකද මේකට වතුර තිබුණොත් එහෙම මේක මලවන ටිකක් අමාරුයි. වෙනත් ගෝවා වර්ග වගේ නෙමෙයි. ටිකක් අපහසුයි. ඒකට ඇලෙන ගතියක් වගේ එනවා. ඒ තෙත ගතිය වැඩි නිසා ඒ හින්දා ඉස්සෙල්ලා කලින් කල් ඇතුව හොදලා මේ විදිහට වතුර ඔක්කොම බේරෙනකන් ඉඳලා පොදක්වත් වතුර නැති වෙනකොට මේ විදිහට කපා ගන්න තමයි ඕනේ. මෙන්න මේ විදිහට නැට්ට දිග නිසා නැට්ට දෙකට නවලා මිටක් විදිහට මේක හදාගන්න. මෙන්න මේ වගේ රෝල් කරලා තදයට රෝල් කරගන්න. ඒක කපන්න ලේසි. පේනවා ඇති ඔයගලන්ට දැන් මීටක් වගේ මේක මම හදාගත්තා. ඊළඟට මේක හීනියට ලියා ගන්න ඕන තමයි ගොඩක් හොඳ. කන්න ආස හිතෙනවා හීනියට ලියා ගත්තාම. මේකේ අර ක්‍රේල් ගතිය තිබුණට ගැටලුවක් නැහැ. ඉතින් අපි අනික් අතට කපන්න නැතුවම මේ විදිහට හීනියට කොළ ටික ලියා ගන්නවා. දැන් ඉතින් ගෝවා කොළ ටික ඔක්කොම මම කපා ගත්තා. මෙන්න මේ වගේ කැරලි තිබුණා කියලා ප්‍රශ්නයක් වෙන්නේ මේ ගෝවා කොළවල හැටි අතු වල ප්‍රමාණයත් එක්ක ක්‍රේල් වගේ තියෙනවා. ඒක තිබුණා කියලා ප්‍රශ්නයක් නැහැ. මොකද නැත්තම් මේක අර මේ જાතියේ ගෝවා කොළ එකට ඇලුනම කන්න බෑ. ඒ හින්දා තමයි අපි මේ දිග ගතිය එහෙමම ගන්න කොළේ. ඒක ආයේ හීනියට කැපුවොත් එහෙම මේ එකට හැලෙන ගතියක් හැදෙනවා. ඒ හින්දා මෙහෙමම ගන්න. දැන් කොළ ටික සේරම කපලා ඉවර වුණා. ඊට පස්සේ මං ලුණු කෑල්ලක් මේ විදිහට හීනියට කපලා කපාගත්ත කොළ මිශ්‍රණයට දා ගන්නවා. එතකොට මේක තවත් රසයි. ඊළඟට ලුණු ටිකක් පොඩියට කපලා තියා ගන්නවා. මේක මලවන්න ගද්දී මේ ටෙම්පරාදුවට ඕන වෙනවා. ඒ හින්දා ලුණු කෑල්ලක් හීනියට මේ විදිහට කපලා ඒකත් ලෑස්ති කරගන්නවා. තව මම මේකට සුදු ලුණු බික් දෙකක් විතර අරගත්තා. එකෙන් එකක් ඒකත් හීනියට කපලා තියා ගන්නවා. මොකද ටෙම්පරාදුව රසයි සුදු ලුණුයි දැම්මම. ඒ හින්දා ඒ ටිකත් කපලා තියලා ඊළඟට අපි මේකට තව රම්පේ කරපිංචා වුණනම් එකක් දාගන්න පුළුවන්. පොල් මැල්ලුම හදාගන්න යන්නේ. පොල් සම්බෝලය ඕන වෙනවා කොළ ටිකට දාලා අනන්න. ඒක හදාගන්න තමයි දැන් මේ ලෑස්ති වෙන්නේ. ඒකට අර සුදු ලුණු බික් දෙකක් විතර දාගන්න. පොල් එකට කොටන්න. ඒ වගේම කොළ ප්‍රමාණයට ඕගොල්ලෝ දාගන්න කොච්චි හරි අමු මිරිස් හරි. මම කොළ ග්‍රෑම් 500ක් වගේ ගත්ත හින්දා කොච්චි කරල් 6ක් විතර දාගත්තා. ඊළඟට මෙන්න මේ ටික කොටා ගන්න. කරපිංචා කිනිත්තකුත් දාලා මේ ටික හීනියට වෙනකන් කොටා ගන්න. ඊට පස්සේ මේ කොළවල ප්‍රමාණයට අවශ්‍ය පොල් පොඩ්ඩක් ගාලා මේ පොල් ටිකත් මේකට දාලා කොටා ගන්න ඕනේ. මේ තියෙන මං ගාගත්ත පොල් ඒකට මම අමු තුන පහ ටිකකුත් ලුණු කුඩු ටිකක් දාගන්නවා කොළවල ප්‍රමාණයට. ලුණු කුඩු තේ හැඳි එකක් වගේ මම දාගත්තා කොළ ග්‍රෑම් 500ක් නිසා. ඊළඟට කහ කුඩු තේ හැඳි කාලක් විතර. ඒ වගේම අමු තුන පහ තේ හැන්දක් දාගන්නවා. ඊට පස්සේ මේ මිශ්‍රණය මේකට දාලා මං ඉස්සෙල්ලා කොටාගත්ත කොච්චි එකට දාලා මේකත් පොඩ්ඩක් කොටා ගන්න ඕනේ.
ගොඩක් කොටන්න අවශ්‍ය නැහැ. සම්බෝලයක් වගේ වෙන ගානට මේක කොටා ගන්න. මෙන්න මේ ගානට වගේ එනකන් පොල් සම්බෝලය කොටා ගන්න. කහ සහ අමු තුන පහ ගානට දාගත්ත හින්දා මෙන්න මේ වගේ අම්ලා කොළ පැහැයට හුරු මිශ්‍රණයක් තමයි ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මේ මිශ්‍රණය දාලා අපි කොළ කපා ගත්තනේ ඒකට දාලා මේක කලවම් කරගන්න. හිමීට ප්‍රවේශමෙන් කොළ ගොඩක් පොඩි වෙන්නේ නැති වෙන්න එහාට මෙහාට කරලා කලවම් කරගන්න. මම මේ කලවම් කරන විදිහට කලවම් කරගන්න. අර ගොඩක් තදට අනන්න එපා. මේ කොළ ඉක්මනට පොඩි වෙන සුළුයි. ඒ හින්දා හිමීට මේක එහාට මෙහාට කරලා ක්‍රේල් කැඩෙන්නේ නැති වෙන්න කොළ පොළුත් එක්ක මිශ්‍ර කරගන්න. ඊට පස්සේ අපි කරන්න යන්නේ මේක මලව ගන්න. අපි බලමු කොහොමද මලව ගන්න කියලා. ඉතින් ඒකට මම මේ විදිහේ පෑන් එකක් ගත්තා. මොකද මේකේ හැදුවාම වැඩි තෙල් එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. මේකේ අඩිය අල්ලන්නේ නැහැනේ. දැන් අර අපි පොඩ්ඩක් මේක ටෙම්පරාදු කරලා දාන නිසා මේ වගේ පෑන් එකක් ගන්නවා නම් හොඳයි. ඉතින් මොකද නැත්තම් මැටි භාජනයක් ගත්තොත් එහෙම අපිට ටෙම්පරාදු කරගන්න යන වෙලාව වැඩි වෙන නිසා මේ වගේ භාජනයක් තමයි ගත්තේ. ඔයගොල්ලන්ට පේනවා මම මේකට තෙල් දාගන්නේ මේස හැඳි භාගයක් වගේ ඉතාමත් පොඩි ප්‍රමාණයක්. මොකද වෙනත් බඳුනක අල්ලනකොට තෙල් ගොඩක් අපිට දාන්න වෙනවා. දැන් මේකට චූට්ටක් දාලා මම අර ලුණු කපා ගත්තනේ. ඒ ලුණු තෙල් රත් වුණාට පස්සේ දා ගන්නවා. ඉතින් මේ ලුණු ටික බැද ගන්න විතරක් තෙල් චූට්ටක් දාගත්තා නම් ප්‍රමාණවත්. මොකද කොළ අපි දාපු ගමන් අනිත් පැත්තට විනාඩියක්වත් තියෙන්නේ දෙන්නේ නැහැ. ඉක්මනට ගන්නවා. ඒ නිසා තෙල් හැඳි මේස හැඳි භාගයක් විතර පොල් තෙල් හරි ඔලිව් ඔයිල් හරි දාලා ඊට පස්සේ කපාගත්ත සුදු ලුණු ටික මේ විදිහට ටෙම්පරාදු කරගන්න. ඒක බ්‍රවුන් පාට වෙනකොට තමයි අපි කොළ ටික දාගන්නේ. දැන් මේ වෙලාවේ ගින්දර වැඩි වුණාට කමක් නැහැ. මේක පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න ඕනේ නිසා. නමුත් අපි මැල්ලුම් එකතු කරන වෙලාවට මතක ඇතුව මේ ලිපියේ ගින්දර අඩු කරන්න. නැත්නම් ලිප ඕෆ් කරලා දැම්මත් තාච්චියේ රස්නේ ඇති අපේ කොළ ටික මලව ගන්න. මේකේ අර ගුණයට හානියක් නොවන විදිහට තමයි මම මේ මලවන්න හදන්නේ. ඊළඟට මම කරපින්ත කිනිත්තකුත් දාගත්තා. තව අවශ්‍ය නම් අබ සල්පයක් අඹ තේ හැදි කාලක් විතර දාගන්න. දාලා අබ ටිකක් පිපුරිනවා. දැන් මේ ලුණු ටික බැදෙන අතරතුරේ ඉතින් ඉස්සෙල්ලා ලුණු ටික දාලා පස්සේ ටික වෙලාවකට පස්සේ තමයි අබ දානව නම් දාන්න ඕනේ. මොකද අබ ඇට මුලින් දැම්මොත් එහෙම ඒක ඉක්මනට කර වෙනවා. කර වෙලා තිත්ත ගතියක් හැදෙන්න පුළුවන්. ඒ හින්දා ලුණු සාමාන්‍යයෙන් බ්‍රවුන් පාට වේගෙන එනකොට තමයි මං අබ දැම්මේ. ඔයගොල්ලෝ දැක්කා. දැන් මේක මං රන්වන් පාට වුණා. දැන් මං හදාගත්ත කොළ මිශ්‍රණය මෙන්න මේ විදිහට දාගන්නවා. දැන් ලිපේ ගින්දර ගොඩාක් අඩු කරගන්න. අඩු කරගෙන කොළ ටික දාලා මේක මීටකින් කෝරු ගගා මේ විදිහට මලව ගන්න. කොළ ටික දාපු වෙලාවේ ඉඳලා විනාඩි දෙකක්වත් අවශ්‍ය නැහැ මලව ගන්න. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේ යට උඩ පැත්ත පෙරලගෙන නැත්නම් යට ඒවා තැඹිලා වැඩි වෙනවා. පෙරලා ගන්න ගමන් කෝරකින් වගේ කොළ ටික එහෙමේ කරගන්න. මේ වගේ මඳ ගින්නේ තමයි මං කොළ ටික මලව ගන්නේ. මෙන්න මේ විදිහට කූරක් අරගෙන අපි අර කැරලි වගේ ඉතුරු කරානේ නිසා කූරෙන් ලේසි මේක පහසුවෙන් මලව ගන්න. හැම කොළ ටිකක්ම එක ගානට මලව ගන්න තමයි මම මේක මේ නවත්තන්න නැතුව මේ විදිහට කලවම් කරමින් මලව ගන්න. නැත්තම් යට ඒවා මැලවිලා වැඩි වෙන්න පුළුවන් උඩ ඒවා අමු පැහැට තියෙද්දි. ඒ නිසා මෙන්න මේ විදිහට කලවම් කර විනාඩියක් එකමාරක් වගේ මලව ගත්තාම හොඳටම ප්‍රමාණවත්.
දැන් ඉතින් මං කොළ ටික මලවගෙන ඉවරයි. දැන් මම මේක බිම තියලා මතක ඇතුව මේ අපි පෑන් එකක මලව ගත්තේ මේක රස්නේ. එතකොට මේක තිබුණොත් එහෙම මේක තව මැලවෙන නිසා කොළ ටික වෙන ඕගොල්ලෝ භාජනයකට අරගන්න අයින් කරගන්න. මොකද නැත්තම් මැලවිලා වැඩි වෙනවා. අයින් කරගෙන කෑම මේසෙත් තියාගන්න.